අරුමලෝක YouTube channel එකට ඔගොල්ලොම සාදරයෙන් පිළිගන්නවා. ඔගොල්ලෝ මේ YouTube channel එකෙන් ඔගොල්ලොන්ගේ subjects ඉගෙන ගන්නවා. history, science, maths ඒ වගේ එක subjects. මම ඔගොල්ලන්ට අද උගන්වන්නේ ICT subject එක. අද grade 10 අංගිල මල්ලිලට සමහර අයට ගොඩක් වගේම ඉල්ලුවා logic gates කරන්න කියලා. මේක ගොඩක් අය ඉල්ලන පාඩමක්. ගොඩක් අයට තේරෙන්නේ නැති කියන පාඩමක්. හැබැයි මේකේ ඇත්තටම කිව්වොත් ලොකු දෙයක් නැහැ. පොඩි concept එකක් තියෙනවා. හැබැයි මේ concept එක හරියට දැනගත්තේ නැත්නම් ඕගොල්ලන්ට ඉස්සරහට ICT කියන subject එක පවා එපා වෙන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ YouTube channel එකේ මේ වගේ තවත් videos බලන්න ඕන නම් මගේ subscribe කරලා එහා පැත්තේ bell icon එකට click කරලා තියාගත්තොත් මම ICT videos දානවා වගේම මේකේ ඉන්න අනිත් teachersලාත් දාන ඒගොල්ලොන්ගේ subjects වලට අදාළ videos ඔයගොල්ලන්ට ආපු ගමන්ම ඔයාලගේ ෆෝන් එකට notification එකක් මගින් ගෙන්න ගන්න පුළුවන්. හරි. අපි යමු අපේ පාඩමට grade 10 logic gates. හරි. ඔයගොල්ලෝ දන්නවා ඇති logic gates. එහෙමත් නැත්නම් තාර්කික ద్వාර. මේවා basically two parts වලට බෙදෙනවා. එකක් තමයි basic logic gates. ඒ කියන්නේ මූලික තාර්කික ద్వාර. අනිත් එක තමයි combinational logic gates. ඒ කියන්නේ සංයුක්ත තාර්කික ద్వාර. මේ මූලික තාර්කික ద్వාර නැත්නම් basic logic gates කියන ඒවා තුනක් තියෙනවා. ඒ තමයි AND gate එක, OR gate එක, NOT gate එක. ඒතර combinational logic gates කියන්නේ ඒ නැත්නම් සංයුක්ත තාර්කික ద్వාර කියන්නේ NOR gate එකයි, NAND gate එකයි. මේ basic logic gates තමයි හරියටම තියෙන්නේ. ඒතකොට මේ combinational කියන්නේ සංයුක්ත තාර්කික ద్వාර කියන්නේ බේසික් logic gates වලින් හැදිච්ච ඒවා. දැන් අපි උදාහරණයක් විතර ගත්තොත් NOR gate එක කියන්නේ OR gate එක plus NOT gate එක. කියන්නේ OR gate එක plus NOT gate එකෙන් තමයි NOR කියන gate එක හැදුනේ. එතකොට NAND gate එක හැදෙන්නේ AND එකයි NOT එකයි එකතු වෙලා තමයි NAND gate එක හැදෙන්නේ. අන්න ඒකයි මේක combinational logic gates කියන්නේ. නැත්නම් සංයුක්ත තාර්කික ద్వාර කියන්නේ. හරි. අපි ඉස්සෙල්ලම බලමු මේ basic logic gates වල පළවෙනි එක. ඒ තමයි AND gate එක. AND gate එක අපි AND gate එකේ symbol එක තමයි මේක. හොඳට ඒක ඔයගොල්ලෝ බලා ගන්න AND gate එකේ symbol එක. මේ symbols හරියට බලා ගන්න. ඔයගොල්ලන්ට symbols පැටලුනොත් ඒකේ වෙන දේ පැටලුනොත් මේක පොඩි ප්‍රශ්නයක් වෙනවා. එතකොට මේ AND gate එකේ කරන්නේ අපි හරියට බලුවොත් ගුණ කරනවා. නැත්නම් multiply කරනවා. ඒ කියන්නේ මේකේ අපි දැන් මේ basic logic gates වල කියන්නේ මේ AND logic gate එකේ අපිට දෙන්න පුළුවන් අඩුම minimum inputs ගාන තමයි ඒ කියන්නේ අඩුම ආදාන ගාන තමයි 2. ඊට පස්සේ අපිට තව වැඩිපුර දෙන්න පුළුවන්. එතකොට අපි අඩුවෙන්ම දැම්මොත් AB. අපි දැන් මේ truth table එකකින් කරන්නේ අපි inputs දීලා output ගන්න එක තමයි truth table එකකින් කරන්නේ. එතකොට ඔයගොල්ලන්ට පේනවා මම කියවනේ AND gate එකේ කරන්නේ ගුණ කරන එක නැත්නම් multiply කරන එකක්. එතකොට මේ AND gate එකෙන් කරන්නේ 0 0 0 into 0 කියන්නේ 0මනේ. ඒව නැත්තම් බිඳුව වරක් බිඳුව කියන්නේ බිඳුවමනේ. ඊළඟ බලුවොත් 0 into 1 කියන්නේ ඒත් 0. ඒ කියන්නේ බිඳුව වරක් 1 කියන්නේ ඒත් බිඳුවමයි. ඊළඟේ තියෙන්නේ 1 into 0 ඒත් 0. කියන්නේ එක් වරක් බිඳුව ඒත් බිඳුවයි. අන්තිම එක එක් වරක් 1 1යි. ඒ කියන්නේ 1 into 1 1මනේ. ඉතින් මේක තමයි මේ AND gate එකේ truth table එක. ඔයගොල්ලෝ මේ truth tables කටපාඩම් කරන්න යන්න එපා. මේකේ වෙන දේ බලාගත්තා නම් ඔයගොල්ලන්ට truth table එක අඳින්න පුළුවන්. ඔයගොල්ලන්ට ගොඩක් කියනවා truth table එක අඳින්න කියනවා gates වල. ඊට පස්සේ මේ symbol එක අනිවාර්යෙන් හොඳට ඔළුවේ තියාගන්න පටලවා ගන්න එපා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මේ truth table එක අඳිද්දි තියෙන ප්‍රශ්නයක් තමයි මේ බිඳුව 1 බිඳුව 1 ඊළඟට බිඳු 2 1 1 එනවා. ඕක එන විදිය ගොඩක් අයට පැටලෙනවා. ගොඩක් අය මෙතන බිඳු 2 දා ගන්නවා. ඊට පස්සේ බිඳු 4 ඕක පැටලෙනවා ගොඩක් අයට. ඕක කරන විදිය මම ඊළඟ ස්ලයිඩ් එකෙන් කියා දෙන්නම්. දැන් මේ කරන්න දන්නේ AND gate එකේ activity එක. ඒතකොට මේ AND gate එකේ activity එකේ පළවෙනි එක තමයි මේගොල්ලෝ දීලා තියෙනවා logic gate එකක් AND logic gate එක. ඒකේ ABC කියලා inputs තුනක් දීලා තියෙනවා. ඊට පස්සේ ඒකේ output එක කරන් තියෙනවා. අපි දැන් මේ logic gate එක අඳිමුකෝ. මේ තමයි inputs තුන A B C. මේ තමයි AND gate එක.
ඔයගොල්ලන්ට සිම්බල්ස් මතකයිනේ. මේ ඉන්පුට්ස් තුනම ගියාම A B C කියන ඉන්පුට්ස් තුනම ගිහිල්ලා මේ ලොජික් ගේට් එකෙන් වෙන අවුට්පුට් එක තමයි ඔයගොල්ලෝ දන්නවනේ n කියන්නේ මල්ටිප්ලයි වෙනවා. ඩොට් එක එන්නේ ප්ලස් නෙමෙයි. එතකොට මේකේ අවුට්පුට් එක තමයි A.B.C කියන්නේ. ඊළඟට ඒගොල්ලෝ තව යටින් එකක් දීලා තියෙනවා. ඒකත් මේකමයි. හැබැයි ඒක නිකන් පාර්ට්ස් දෙකකට කඩලා වගේ. බැලුවමට ඕගොල්ලන්ට හිතයි ඒ දෙක දෙකක් කියලා. හැබැයි ඒ දෙක දෙකක් නෙමෙයි කියලා අපි දැන් ඇඳලා බලමු. ඊළඟ එක තමයි ඒගොල්ලෝ දීලා තියෙන A B C ඉන්පුට්ස් තුන. හැබැයි ඒගොල්ලෝ A එකයි B එකයි ඉස්සෙල්ලා AND ගේට් එකකින් යවනවා. මේ දෙක ඉස්සෙල්ලා AND ගේට් එකේ යවනවා. ඒගොල්ලෝ ඒකේ අවුට්පුට් එකට P කියලා තියෙනවා. ඊළඟට ඒගොල්ලෝ C කියන එක දීලා ඒක ආයි AND ගේට් එකකින් යවනවා. දැන් ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ මේ දෙකම එකයි කියලා. ඒක වෙන්නේ කොහොමද? මෙහෙමයි. මේ දෙක AND ගේට් එකකින් යවුවාම මේකේ අවුට්පුට් එක P කියලා ඒගොල්ලෝ දුන්නාට අපිට හිතා ගන්න පුළුවන් මේ P කියන එක equal වෙන්නේ මොකේටද? මේ ඒත් AND ගේට් එක A.B. එතකොට මේ A.B කියන එක මේගොල්ලෝ මේකට ඉන්පුට් කරනවා. මේක ඉන්පුට් කරන්නේ IC ඉන්පුට් කරනවා. එතකොට ඒගොල්ලෝ මේක Q කියලා දුන්නට මේ Q කියන එක කියන්නේ මොකද්ද? A.B කියන එක ඉන්පුට් කරා ආයි ඩොට් එක දැම්මා මේ C එක දැම්මා. මේ A.B.C. එතකොට මේකත් A.B.C. එතකොට මේ දෙකම එකයි කියන එක ඔයගොල්ලන්ට තේරෙන්න ඕනේ. පාර්ට්ස් දෙකකට කඩපු විතර කරේ මේක එකපාරම ඉන්පුට්ස් තුනම දැම්මා. මේක ඉන්පුට්ස් දෙකක් දාලා ඒකේ අවුට්පුට් එකයි IC කියලා වෙනම ඉන්පුට් එකක් දාලා ඒ තුනම වෙන වෙනම ගත්තා. ඒත් මේ දෙකම එකයි. එතකොට ඒගොල්ලෝ පළවෙනි එකේ කියලා තියෙන්නේ අපෙන් පළවෙනි එකේ අහන්නේ මේගොල්ලෝ A B දෙකම ඉන්පුට්ස් වෙන AND වල කියන්නේ හරි. මේක කියන්නේ AB ඉන්පුට්ස් වෙද්දි and logic gate එකේ output එක මොකක්ද කියලා තමයි first එකෙන් අහන්නේ. ඒ කියන්නේ මෙන්න මෙතන P මෙන්න මේකට එන්නේ මොකක්ද කියලා අහන්නේ. මේ උත්තරේ දැනටම තියෙනවනේ. මේ අහන්නේ AB input තුන and logic gate එකේ output එක කියලා ඒගොල්ලෝ දීලා තියෙන්නේ P. ඒක මොකක්ද හරියටම? ඉතින් ඒ මොකද්ද? P equal A.B. උත්තරේ තියෙනවා. ඊළඟට ඒගොල්ලෝ අහන්නේ P හා C හරි. ඊළඟට ඒගොල්ලෝ කියන්නේ මේ P එක ඉන්පුට් එකක් වෙන ඒ වගේම C එකත් ඉන්පුට් වෙන AND logic gate එකේ output එක වෙන Q ඒ මොකක්ද කියලා. ඉතින් ඒකත් අපි උත්තරේ දීලා තියෙන්නේ. ඒතර Q equal වෙන්නේ මේ P කියන එක ඉන්පුට් වුණා කියන්නේ A.B නේ. ඊළඟට C එක ගියා කියන්නේ C. A.B.C. ඒක තමයි ඒකේ උත්තරේ. තේරුණාද? ඊළඟ එක තමයි ඒගොල්ලෝ කියන්නේ මෙහි Q හි අගය A B C ආදාන තුනක් සහිත. හරි. ඒගොල්ලෝ කියන්නේ කොහමරි මේ logic gates දෙකම එකක් නෙවෙන්නේ. ඊළඟට ඒගොල්ලෝ දීලා තියෙනවා. ඒගොල්ලෝ කියන්නේ මේ දෙක එකතු වෙන මේ දෙක අනිවාර්යෙන් මේ logic gate එකයි මේ logic gate එකයි equal කියලා සමානයි කියලා ඔයගොල්ලන්ට තේරෙනවනේ මම කිව්වේ මෙතනත් output එකයි මෙතන output එකයි දෙකම සමානයි. ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා මේකේ inputs තුනක් තියෙනවා. අපි මෙච්චර කල් normal logic gates වල කරේ inputs දෙකකින්. දැන් මේකේ inputs තුනක් තියෙනවා. එතකොට මේකේ truth table එක අඳින විදිය ප්‍රශ්නයක් තමයි දැන් මේගොල්ලෝ මේ කතා කරන්නේ. අපි ඒකත් බලමු.